गेलवीन मग कदल ने अभी तीन रूपे अलील ये रूपे तीन हंड्रेड आसावेला ये रूपे आस्वादिया क्लब ये रूपे मतम नहीं जीवित काट ती कसात बेदना नहीं दिमापियो सहोद मम पड़ी मम पे अयट नंगिट अम्म तम सल मत दाहे मगे दात इतोटे ये कल पे मम टिगे कटी तुकड़ा मम गुडाक मकल वेयट ये अत्र मम गिमदे मकल इधक हेम मुहूर्तक वाला मेतन उल्ला मगे हंड्रेड वाल दिना इट पास मग मेतन अट पास उदरना पेदर दिख निदागन तन अलग इत पास निदागन तन इतना सपाई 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 की आगे निंदे वीट पास नगेटा वैस के लिए अलग नितर मे हित तनिमे उत्तन कारी अलग ये अलग इन तन उमें दुख विरा अलग नि अभी अंद अलग इन अंदर गेल पास होते अभी निदागे मे तमेते मे उते पोलते का मे उदय अवे मे दुख तीन मे शरीर व्यवेन जनाम कोटे जो कोटे उदी इतना बेस इटे अरे सपाई की पता तीन दुख इवे सबंग आगा अन्न सबंग आगे पास अतपाई तुवाड़े अतपाई तुवा इतना दुख अरे सपाई की लबंडी इतना दुख अरव हूदगा गंदगा अनी अपरिया रेस दिन ये हूदगंड निकंबे वतुरोनी सबंगोनी ये रसावकोनी यह रसावकन हमें दुख ईट वैली मे लोके दुख मत तीन हरियट मे बेम मत मेक तीन होते दुख मत आप जीवित तीन तेरूंगा तेरूंगा मनस मे उ बोरवीन तम अंत मे जीवित और जीवते पनस्पाइना ओ अम्म हमने पनस्पागट तात हमने पनस्पागट ज्ञात्मी अम्मल वैत दाल मेडलावा ये अम्मल त्रिशा प्रेत मे जीवित मनुष्य मनस अम्म के निकंबूला ओ अम्म अवद पनस्पाई पास ये अम्म अभी कोच्चरादरेकरा ये अम्म अपट कोच्चरादरेकरा अभी दाल अभी दाल यान अभी दुख कुरम कला दिन के वाला सम्मति पास दरुम आदर तम के लोके आकी मुद्रजा तीग देश अब एम की अम्म एलोने अम्म नसल का इंडकने अम्म आदर करना कथाकर अब दिन नींदे दुख कुरम कला दील रूपे आकी बुद्धजान देश हेच्चरा तम अंटे दुख कुरम कल्ला रूपे तमंग वसंगे पवत्तंडी मगे मग की तमंग वसंगे पवत्तम की मगे अम्म मगे बिरिंद मगे दरु मगे ज्ञातियो मगे देपोल की तमंग वसंगे पवत्तंडी ये हेमदयाकम अप्योदालयनो यान्ने निकान्नेवे अनंत दुख पीडावा अपे हितर दीला अभी गुड़ा लंगिंग असर करना आदर करने के अभी दुख नहीं मिनी पेटी की मिनी पेटी एंबा मिनी अरंगी मरण परीक्ष एंबाम करम करला गेदेट गेन तुम सतटे गिना इन मिनी गेदेट गिना इष्टे तीन कुटनी पेटी आड़न कुटने अंत पास आप पेदगतना आयने हित विना मोहति मोहत मे हित की मे हित वाल हित की मारे बुद्धरजान देश कय विश्वास मे जीवित हित विश्वास मे मुहूर्त हित ईलंग मुहूर्त में नस्वे मे मुहूर्त मे आट तीन आदर ईलंग मुहूर्त ने दंग अभी तुंदना मुखदे दंग मुखद दंग मे गिहि अमयंग खकूल मे बड़गी आमद्रोकि मे अत्ल दम मटवे
ඔයාලගේ කකුල් අතකග බෙහෙත් කරන්න තරම් මෛත්‍රී සිත හිත වෙනස් වෙනවා ඊළඟ මොහොතේ හැමාට බනි මොකද්ද උඹලව කරන්න යකෝ මෙච්චර කරලත් කියලා බනි හිත වෙනස් වෙනවා ඒ හිත හාමුදුරුවන්ගෙත් එහෙමයි පුතේ ඔයාලගෙත් එහෙමයි හිත කියලා කියන්නේ තව වෙනස් වෙන දෙයක් ඒ වෙනස් වෙන හිතයි අර දාල යන රූපේ අතර වෙනසක් වෙනසක් නැහැ දෙකම එකයි ඒ නිසා හිත විශ්වාස කරන්නත් එපා අනිත් අයට ඇලෙන්නත් එපා දැන් මම ඒකනේ ඇලෙන්නේ නැත්තේ මම ඒක අතන කිව්වේ මයි පුතේ මම ඔයාලගෙන ආයි වැඩට ඔයාලා වැඩ කරලා ගියාට පස්සේ මට ඔයාලගෙන් වැඩක් නැහැ ඒ හිත ඒ ඒ වචනේ පුතේ නොබලාට පීයෙන් අයිනෝ වගේ වෙන්න පුළුවන් නමුත් බුද්ධ ශාසනයේ එක තමයි ඇත්ත අපි තුන් දෙනා දැන් ওই දෙන්න රසණීපයක් වෙලා ওই දෙන්නට බෙහෙත් හේත් කරගන්න මාවු ප්‍රයෝජනෙට ගන්න පුතේ එතනින් පස්සට ඇවිල්ලා ගන්න ඒක තමයි ඇත්ත හැබැයි අද ඒ සමාජෙට මේ සසරේ යන මාරාවිද සමාජෙට ඒක කියද්දි දුකක් අනේ කොහොමද අපි අතහරින්නේ අපේ අටිපතුල වල අපේ හාමුදුරුවෝ අනේ ගිහිල්ලා අපි මේ වතගග තෙල් ගෑව නේද අපි කොහොමද අපේ හාමුදුරුවෝ අතහරින්නේ අන්න එතන වල මෝඩයි එතන පුතේ වල මෝඩයි අවබෝධයක් නැහැ නුඹලා අතහැරේ නැතත් මම නුඹලව අතහරිනවා ඔබ තම ධර්මතාවේ මේවා ගෙනල්ලා මෙහෙම තියාගෙන මං කොච්චර හිටියත් පුතේ මෙයාල කුණු වෙනවා මම වැළඳුවත් නැතත් පුතේ මේ කුණු වෙනවා එතනද නිකම් එළියට විසිට කරනවා ඒ නැත්නම් තිබ්බත් එකයි මට නැතත් එකයි ඔන්න ඔතෙන් දෙන්න අම්මා හිටියත් එකයි නැතත් එකයි බිරිඳ හිටියත් එකයි නැතත් එකයි දරුවෝ හිටියත් එකයි ඔය විදිහට හිතන්නේ රහතන් වහන්සේ කියලා කියන්නේ ඒකයි කන්ද තිබ්බොත් රහතන් වහන්සේ කෙනෙකුට දාන ටිකක් වළඳන්න තිබුණොත් වළඳනවා නැත්තම් ඉන්නවා කෙනෙක් වැළද්දට බැන්නත් නොවැළද්දට බැන්නත් නිහඬයි රහතන් වහන්සේට දෙමව්පිය හිටියත් එකයි නැතත් එකයි කාශ්‍යප කුමාර කාශ්‍යප කියන මහරහතන් වහන්සේ පොඩි අම්මා පැවිදි වුණා පැවිදිනකොට දරුවා බඩේ අසාදු බැඳලා හිටියේ සැමියා තැල්ලා ඇවිල්ලා මහාන වුණා සසර දුක අවබෝධ වෙලා මේ ධර්මය අහනකොට මුතේ අවබෝධ වෙලා එයා ඒ බුද්ධ කාලේ එහෙම නැගල මේ දැම්බන අහන එහෙම යන්නේ පිනක් තියෙන්න ඕනේ අවසානයේ දරු ගැබක් දරුවා ඉපදුනේ මහාන වෙලා ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ පරීක්ෂා කරන්න කියලා ප්‍රධාන උපාසිකාව විසාකා මහවැසට බාර දුන්නා ඒවා සකස් කළ බලනකොට gedare ඉන්න ගාලේ ගැබ් වෙලා තියෙනවා මහානුකමී කරගත්ත දෙයක් නෙවෙයි ඒ තමයි කුමාර කාශ්‍යප කියන ඒ දරුවා පුතේ රහත් වුණා අම්මගේ මේ පැවිදි වෙලා චීවරේ දරන් ඉන්න චීවරේ කිරි බේරෙනවා පුතාට එන කිරි පුතා පින්නපාත යනකොට මගේ පුතේ කියලා දුවගෙන යනකොට පුතේ හැරිලවත් බලන්නේ අද සමාජයේ මොකද කරන්නේ අපිට වෙඩි තියයි අසත්පුරුෂයෙක් කියලා අම්මට සලකන්නේ නැති හාමුදුරුවෝ කෙනෙක් මුන් මරපියව කියයි නව පුතේ කෙනෙක් දහම අම්මා මගේ පුතේ කියාගෙන එනකොට ඒ උත්තමයා පුතේ බිම් බලාගෙන පින්නපාත යනවා දවසක් දා පුතේ අම්මා දරු දුක දරා ගන්න බැරුව මගේ හතරම් පුතේ කියලා දුවන් එනකොට කකුලේ පැටුනේ මුලක් මුල දැක්කේ නෑ දරු සෙනේ අසට දීගල මේ පපුව ගිහිල්ලා පපුව වැදුන පොළවේ සද්දෙත් එක්ක ඒව තැල්ල බැලුවේ නෑ පුතේ අර උත්තමයා අන්න එදා තේරුණා මම මෙච්චර සෙනෙහස දක්වන්න දක්වන්න මගේ බඩෙන් වදපු දරුවා හැරිලවත් බලන්නේ නෑනේ මේක නේද ධර්මතාවේ එතනින් කප්ත කමටහන පුතේ ඒ අම්ම රහත් වුණා රහත් වුණකොටම තමන්ගේ දරුවා ඒ උත්තරීතර රහතන් වහන්සේ දැක්කා අම්මා මේ සංසාරෙම නිමා කරා කියලා අන්න එතකොට ආවා කුටියට ඇවිල්ලා කියලා කිව්වා අම්මේ අම්මා මට කතා කරනකොට මගේ හදවතෙත් මෞසෙනේ අස නැතුව නෙවෙයි මගේ අම්මා පය හැප්පිලා මහා පොළොවේ පතිත වෙනකොට ඒ සද්ද ඇහිද්දී අම්මේ මම හැරිලා බැලුවනම් අද මගේ අම්මා රහත් වෙන්නේ නැහැ කිව්වා බලන්න අන් නියම දරුසෙනේ අස පුතේ තමන්ගේ අම්මව මේ දුකෙන් නිදහස් කරන පුතා තමයි නියම පුතා තමන්ගේ දරුවෝ ධර්මයේ දුකෙන් නිදහස් කරන අම්මා තමයි නියම අම්මා අන්න නියම තා පුතා අම්මා රහතන් වහන්සේ කෙනෙක් උනාට පස්සේ යවෙලා කිව්වේ මගේ අම්මේ මට දරුසෙනේ අස නැතුව නෙවෙයි
මවුස නිහස නැතුව නෙවෙයි මම අම්මා එදා ඒ වැටෙනකොට මුල පැටලිලා අම්මා ගිහිල්ලා මහ පොළවේ දෙයි ගාලා වැටෙනකොට මං දුවගෙන ආවා නම් මගේ අම්මා කියාගෙන අද අම්මා රහත් නැහැ කිව්වා ඔන්න බුද්ධ ශාසනය මගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුදු වෙලා මේ ලෝකේ ලස්සනම බිරිඳ ඇවිල්ලා අවසර ඉල්ලුවා මට පිරුණම් පාන්න තමන්ගේ බිරිඳ සංසාරේ පුරාවට මාව එකම බිරිඳ ඒ බිරිඳ මුළු සංසාරේ පුරාවට මාපු බිරිඳ සදා කාලිකවම වෙන් වෙන අය හමු වෙන්නේ නැහැ ඒන යසෝදරා උත්තමාගේ පිරුණම් පාන්න භාග්‍යතුන් වහන්සේ වටේ පැදකුණු කරලා යද්දී මගේ බුදුරජාණන් වහන්සේ තල් කඳක් වගේ මහා සයුර වගේ පුතේ නිහඬ අවසර දුන්නා අම්මා දවස් හතෙන් කලුරී කරන ඕනම බුදු කෙනෙක්ගේ ඒ ලෞතුරා බුදු කෙනෙක් වෙන ඒ බෝසත් දරුවෙක් ඉපදුණු අම්මා ආයෙත් පිරිමි කෙනෙක්ගෙත් එක රාග සිතුවිල්ලක්වත් පහල කරන්නේ ඒක ලෝක ධර්මතාවය ලෝක ධර්මතාවයක් වශයෙන් අම්මා දවස් හතෙන් කලුරී කරලා දිවි ලෝකෙට යන්නේ ඊට පස්සේ බුදු කෙනෙක් හදාගන්නේ දෙවෙනි අම්මා එතකොට ඒ දෙවෙනි අම්මා පුතේ ඇවිල්ලා මගේ බුදුරජාණන් වහන්සේ ගාව පැදකුණු කරලා වන්දනා කරලා ඉඳගෙන කිව්වා මගේ බුදු පුතේ මම පුංචි කාලේ ඔබ හදනකොට ඔබට කවන බත් එකකින් බත් කටක් මං කෑවා මගේ අතින් වරදක් වුණා නම් මට සමාවෙන්නවා පුතේ අම්මා රහත් වෙලා අනේ මගේ බුදු පුතේ මගේ ඇකේ තියාගෙන තුරුල්ලේ තියාගෙන කිරිපවද්දී මට නිින්ද ගියා පුතේ මගේ අතින් වරදක් වුණා නම් සමාවෙන්න අවසානයේ කියනවා ඔය බුදු පපෝ මම ස්පර්ශ කර කර පැන්දෝනේ කරා පුතේ මට පිරුණම් පාන්න මොහොතයි තියෙන්නේ තව එක වතාවක් ඔය බුදු පපෝ මට බලන්න ඕනි පුතේ කියලා අම්මා ඉල්ලද්දි මගේ බුදුරජාණන් වහන්සේ මහා සයුර වගේ පුතේ නොසැලී ඉඳලා හෘදයක් පෑව තමන්ගේ සුළුමවට විතරක් පපෝ පේන්න දැන් මට චීවරේ අයින් කළ පුතේ අඳන පිටින් වහට ඇවිල්ලා මේ බෙහෙත් හෙටි කරන්න තිබ්බා තහනම් පුතේ පපුව නිරාකරණය කරන්න තහනම් බුද්ධ ශාසනයේ විනය ශීලාචාරකමක් තියෙන ශාසනයක පුතේ අපි ඒව දැනගෙන පැවිදි වුණාම අන්න අයට කරදරයන්නේ ඇයි දැන් අපේ මේ පපුව පුතේ තව කෙනෙක් දැක්කොත් කාන්තාවක් නම් රාගය ඇති වෙන්න පුළුවන් ඔය අත්තන්ට නම් අන්න නියම පපුව නේද කියන්න පුළුවන් හොඳ ගාට්ස් නේද එතනදී කාටද කියන්නේ ස්වාමීන් වහන්සේ කෙනෙකුට ඒ කතා කරන්නේ ඔයාලා ඔයාලට පව් පිරෙනවා පුතේ ඒ හැම පවකින්ම මගේ බුදුරජාන් වහන්සේ මේ ලෝක සත්‍යාව බේරලා තියෙනවා තමන්ගේ ලේයින් හැදිච්ච දරුවා හඳ වගේ රාහුල කුමාරයා තමන්ගේ පුත්‍ර රත්නේ ඇවිල්ලා වැඳලා පියාණෙනි මට අවසරයි පිරිනුවම් පාන්න කියද්දි පුතේ නිසොල්මනේ හිටියා මූණකවත් මගේ බුදුරජාන් වහන්සේගේ ඒ නිල් මාණික්ක වගේ නිල් මණික් වගේ ඇස් දෙකක් තියෙන්නේ කඳුලක්වත් ඇතුන්නේ හෙවණැල්ල වගේ දෙපැත්තෙන් ඉන්න අගසෞදෙනම සරියොත් මොගලන් උත්තම යොදදෙන පිරිනුවම් පාන්න අවසර ගන්නකොට හොඳයි එච්චරයි අද සමාජේ නම් අම්මා වත්තෙන් පුතේ මම මැරෙන්න යන්නේ හොඳයි අම්මා කිව්වොත් එහෙම අම්මම ගහයි පුතේ අපිට අම්මම ගහයි කාලකන්නේ බල්ලා කිරි දීලා හදලා මේ කයකෝ කියලා සමාජ ගැන කවර කතාවද පුතේ ඒ තමයි මාර්යා වෙච්ච ලෝකේ මාර්යා කැමති පුතේ නුඹ කොයි වෙලේ මෙයා ගැන හිත හිතාන්ට නොවන මාර්යා කැමති පුතේ මෙයා කොයි වෙලෙත් නුඹට දුක් දෙනවන ඔය දෙන්න නිතරම කුණු හරපු කියනවා නම් හොරකම් කරනවා නම් අරක්කු බොනවා නම් මාර්යා කැමති එවට උදව් කරනවා උත්තරීතර බුදු කෙනෙක්ගේ ඒ උත්තරීතර දෙසිස් මහා පුරුෂ ලක්ෂණ අපේ ඇඟිලි මේක කොටයි මේක චුට්ටක් දිගයි මගේ බුදුරජාන් වහන්සේ එක්කම සමානයි මේ සුරතේ මේ ඇඟිලි ටික එක්කම සමානයි පුතේ ඔක්කොම මේ වගේ කොටයි දිගයි එහෙම නැහැ සුරතේ වගේ කකුල් මේ සිරිපතුල් දෙකත් ඒ වගේ අපේ යටිපතුල් වල බලන්නක් පිළියයි මගේ බුදුරජාන් වහන්සේගේ යටිපතුල් වල පුතේ 108ක් මංගල ලකුණු තියෙනවා 108ක් මංගල ලකුණු තියෙනවා මගේ බුදුරජාන් වහන්සේ ධනිස් දෙක ස්පර්ශ කරන්න පුතේ කොන්ද නමල නෙවෙයි තනි කෙලින් හිටගෙන මෙහෙම ස්පර්ශ කරනවා මගේ බුදුරජාන් වහන්සේගේ උඩු ඇඳේ යටි ඇඳේ දත් 20 ගානේ
දන්ත දාතුන් වහන්සේලා 40ක් වැඩි ඉන්නවා. මගේ බුදුරජා අපේ දිව එළියට දාලා නැහැවත් වහගන්න බෑ. මගේ භාග්‍යවතුන් වහන්සේ දිව එළියට දාලා පුතේ ඒ ජීවා ධාතුවේ මුළු මූණම වහන්න පුළුවන්. ඒ තරම් නිල්මා නිල්මල් පෙත්ත සිනිදු දිව ඒ ජීවා ධාතුව. දිව කියලා කියන්න හොඳ නෑ පුතේ ජීවා ධාතුව. දත් කියලා කියන්න එපා කවදාවත් දන්ත ධාතුන් වහන්සේලා. කේස් කියලා කියන්න එපා කේශ ධාතුන් වහන්සේලා කියන්න. මගේ බුදුරජාණන් වහන්සේ පුතේ එදා මඟුල් කඩුවෙන් කෙස් වැටිය මෙහෙම අයින් කරලා පුතේ අහසට විසිකරේ මං ඒකාන්තයෙන් බුදු වෙනවා නම් මේ කෙස් වැටිය මහ පොළොට එන්න වැටෙන්න බෑ කියලා. මහ පොළොට වැටුන්නේ ඇඳගෙන හිටපු ගිහි වස්සාරං අහසට දැම්මේ මම මේ ජීවිතේ සම්මා සම්බුදු වෙනවා නම් මේ ඇඳුම් මහ පොළොට පත් වෙන්න බෑ. සද්දවිඳුයි මහා බ්‍රහ්මයා පුතේ රත්තරන් මුතුමෙණි කල්ලපු කරඬුවලට ගත්තේ සලුමිනි සෑය සිලුමිනි සෑය ඊට යටින්ම සුවර්ණමාලි චෛත්‍ය රජාන් වහන්සේ ආශ්චර්යයි මේ බුද්ධ ශාසනේ හදවත් වල දනිල්ලා එහෙව බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුදු වෙලා පුතේ ලෝකෙට මදා අපි තොන් දෙනාටත් මේ සැනසීම ඒ බුදුරජාණන් වහන්සේ නිසා. ඉතින් භාග්‍යවතුන් වහන්සේ කියලා කියන්නේ එහෙම කෙනෙක් එහෙම උත්තමේ මේ ඇලීගෙන ගැලීගෙන විලීගෙන දැන් මේ දේවල් තිබ්බට මට ගානක් වන්නේ මේ වගේ මං කිරි දෙයක් ගන්නෑ මට වැටන්නේ මෙන්න අවශ්‍ය වෙච්ච තැන අසනීප කෙනෙකුට බෙහෙතක් කරන්න ඕන් ආව කරා දුර වැහුවා එච්චරයි. මේවා නිරාවරණය කරන්න බැරි මිනිස්සු දන්නේ නැහැ පුතේ පිළිවෙල. මිනිස්සු දන්නේ නැහැ පුතේ පිළිසිදුකම. මිනිස්සු දන්නේ නැහැ තව කෙනෙක්ගේ ආරක්ෂාව. ඒව අපි දන්න නිසා පුතේ ඒව සුරක්ෂිත කරලා තියෙන්නේ. නැත්තම් මේවා හායදාලා එල්ල දාන්න පුළුවන්. නමුත් සුරක්ෂිත බව කාගෙත් තිබිය යුතුයි. ගෙදරක දොරක් නැත්තම් ඒ ගෙදරට හොර හතුරු එන එක අහන්න දෙයක් නැහැ. බුදුරජාණන් දේශනා කරනවා පිරිමියෙක් නැති ගෙදරට ඕන හොරෙක් එනවා කියලා. ඒ නිසා ඕක තමයි තත්ත්වේ හින්දා පුතේ අපිට දුක ගෙනත් දෙන දැන් අපි මගේ තාත්තා. දැන් අපි පුංචි කාලේ අනේ බෑ දරුවෝ පොඩි එහෙම බෑ දරුවන්ගේ අනාගතය හදන්න ඕන මම මැරිලා කොහොමද කියලා හිතුවේ නේ. මැරිලා ගියානේ. ඔය විදිහමද අම්මත් මැරලා යනවා. ඔය විදිහට මගේ සහෝදරියොත් මැරලා යනවා. ඔය විදිහට මගේ ඥාතියොත් මැරලා යනවා. මේ වැඩ කරන් යද්දි මේ ඊයේ පෙරද මගේ අම්මගේ අක්කා මැරුණා. ගියේ නැහැ. අපිව දාලා ගිහින් මිනිස්සු බලන්න මොකටද අපි යන්නේ. ඔන්න ඔබ තේරුම් ගන්න. ඒක මේ මාර්ය වේද සමාජයේ තියෙන ආත්මార్థකාමීකම. ආත්මార్థකාමී සම්බන්ධයෙන් විතරයි හිතන්නේ. නෑ පුතේ එතන තියෙන ආත්මార్థකාමීකම නෙවෙයි. එතන ආසාව තියෙද්දි නෑදෑකැක්කුම තියෙද්දි මෞසෙනෙහස තියෙද්දි පියසෙනෙහස තියෙද්දි ඔයත්ව දායක වශයෙන් ඔයත්තන්ට ආදරේ කරුණාව තියෙද්දි පුතේ අතාරිනවා. කන්න බොන්න තියෙද්දි බඩගින්නේ ඉන්නවා. මහන්සිය තියෙද්දි මහන්සිය පැත්තකට දාලා අනිත් අයගේ හිත හදනවා. ඒක ශාසනය කියන්නේ. එතකොට බුද්ධ ශාසනය ඇතුළේ තියෙනවා පුතේ කොටස් දෙකක්. ආරණ්‍යවාසී ග්‍රාමවාසී. ආරණ්‍යවාසී කියන්නේ මේ වගේ ඔය කැලෑවල ස්වාමීන් වහන්සේලා ඉන්නවා. ග්‍රාමවාසී කියන්නේ පුතේ ඔය පන්සල් ක්‍රමයෙන්ද මිනිස්සුන්ටත් යහපත පෙන්නගෙන ඉන්නවා. එතකොට මේ පැවිදි ජීවිතේ ඔය පැත දෙකයි තව පැති දෙකක් තියෙනවා. ආත්මార్థකාමී පරార్థකාමී. ආත්මార్థකාමී කියන්නේ සියලු දේ අතහැරලා පුතේ ඇවිල්ලා පැවිදි වෙලා මන භාවනා කරගෙන සිල් ටික රැකගෙන පාඩු ඉන්නවා. කිසි කෙනෙක් ගැන බලන්නෙත් නැහැ දියුණු කරන්නෙත් මොකුත් නැහැ. තමන්ගේ නිර්වාණය සාක්ෂාත් කිරීම විතරමයි ඒ උත්තරමයට තියෙන්නේ. ඒක මේ ඒතොර ලෝකෙට පේන්නේ එක අර මාර්ය වෙහිච්ච කාමී භුක්ති විඳින සසර යන නොතේරෙන මිනිස්සුන්ට තියෙන අපෝයේ ආන්දරම පුදුම ආන්දරෝ කෙනෙක් නේ කියලා හිතෙන්න පුළුවන්. දැන් පුතේ මම ඔයාලට මේ මගේ වැඩක් කරන්නේ මේ ලෝතුරා බුදු කෙනෙක්ගේ වැඩක් කරන්නේ ඒ නිසා මම මේ ඔයාලට අසනීපට බෙහෙත් කරලා පුතේ හැමෝම මෙහෙම කරන්නේ අපිට තහනම් වික්ෂෝකට තහනම් මේ වෙලාවේ මට දැන් අපිට හෙටත් වැඩ කරගන්න ඕනේ ඒ නිසා මම ඔයාලට ගාගන්න බැරි නිසා මම මේ ගෑව මිසක් පුතේ නැත්තම් මට විනයෙන් අයිතියක් නැහැ ඒක ගිහියොන්ට බෙහෙත් කරන්න බෑ ගිහියන්ගේ පණිවිඩ දෙන්න බෑ මෙයා කියනවා හාමුදුරනේ හරියට මේක කියන්නකෝ තහනම් ගිහියොන්ගේ පණිවිඩ අරයන්න තහනම් ගිහියොන්ට බෙහෙත් කරන්න තහනම් සේනාසනයේ තියෙන උණ බටයක්වත් පුවක් ගෙඩියක්වත් බුලත් කොලයක්වත් දෙන්න තහනම්. ඔව් එහි තරම්
මහා ගොඩක් පුතේ මේ ඔළුවේ. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන විදිහ පුතේ, එතකොට ඒ හාම ඒ ආත්මార్థකාමී කියන්නේ ඒක. පරාර්ථකාමී කියන්නේ පුතේ මෙන්න මේ ගමන. දැන් ඔයාලා ගැනත් හිතනවා, අසනීප ගැන හිතනවා, බඩගින්න ගැන හිතනවා, පඩිනඩි ගැන හිතනවා, සුරක්ෂිත බව ගැන. දැන් අර දවල් අර දේ වුණා නම් එහෙම ඒ මේ මිනිස්සු කවුද කියනක මම දන්නවා. ඒ කියන්නේ අසත්පුරුෂයි. අය ඒ කට්ටිය මේ ගමේ ඉපදිච්ච අය. උණ්ඩ කරන්න බැරි දෙයක් නෑ. අපි තොන්දර ආසරණයි. ඒතකොට පුතේ මම ඔයාලගේ පැත්තත් බැලුවා, ඒ පැත්තත් බැලුවා. අසත්පුරුෂයටත් හොඳින් කතා කරන්න වුණා. ආන්න පරාර්ථකාමී ආරණ්‍ය හදනවා, විහාර මන්දිර හදනවා, පිළිම නෙලනවා, මේව ඔක්කොම කරනවා. ඒ හාමුදුරුවෝ සියලු සත්‍යෝ කෙරෙහිම අනුකම්පාවෙන් ඒ දේවල් කරන ගමන් නිවනට යනවා. බාධක වැඩි අමාරුයි. හැබැයි ඒ ගමන තමයි, ඒ ගමනත් ශ්‍රේෂ්ඨයි. හැබැයි අර ගමනත් ශ්‍රේෂ්ඨයි. ශ්‍රේෂ්ඨ ගමන් දෙකක්. එතන තියෙන්නේ පින්වන්තකමයි දක්ෂතාවයත් එක්ක. එතකොට එහෙම, එතකොට ඊළඟට තමයි පුතේ දැන් ඔයාලගේ පැත්තට හැරෙනොත් ඒ හින්දා ඔයාලා නිතරම පුතේ ඕනෑවට වැඩි කිසි දෙයකට ඇලෙන්න යන්න එපා. දැන් ඔයාලට මම මෙච්චර ආදරෙන් කරුණාවෙන් සලකගෙන පඩිනඩි දීගෙන බණ දේශනා කරගෙන බේත් හේත් කරගෙන අවශ්‍ය දේවල් දීගෙන මට ඇලෙන්න යන්න එපා ඔයාලා. ඒක ඔයාලට ලොකු අසහන, මේ ලොකු දුකක් ඒක. ඔයාලා දෙන්න මට ආදරේ කරන්න කරන්න පුතේ. අපි කඩේට ගිහිලා සල්ලි දෙන්න දෙන්න අපි බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? ඒ කඩේ තියෙන බඩු මුට්ටු. මුදලාලි අපිට බඩු මුට්ටු නොදී සල්ලි ගත්තොත් මොකද වෙන්නේ? ලාච්චක සල්ලි දාන ඵලයන් කියනවා. මොනවා වේදනේ? ආ එහෙනම් පුතේ ඔය ඇත්තන්ට ඒ මගේ ಗುಣධර්මය. මගේ හිතේ තියෙන මෛත්‍රී සිත. ඒකෙන් ඔයාලම හිතන්න තියෙන මේ හාමුදුරුවෝ ඇත්තට මේ සමාජ හැටියට අනේ කොච්චර හොඳයි. එච්චරයි. වෙන එතනින් එහාට හිතන්න යන්න එපා. ඔයාලා මෙතන රැ වෙනකම් වැඩ කරනවා, පඩි නඩියක් බලන්නේ නැහැ, වෙලාවක් කලාවක් බලන්නේ නැහැ, කියන දේ කරනවා, බැනුම් අහගෙන කරනවා. ඒක ඔයාලගේ ගුණධර්මයක් නිසා ඒක මගේ ඔළුවට දාගෙන නිකන් මන් ළඟලන්න අවශ්‍ය නැහැ. ඒක ඔයාලගේ ගුණධර්මයක් පුතේ. ඒකට ගරු කළ යුතුයි. එච්චරයි. එතනින් එහාට හාදකම් කරන්න ගියොත්, කසාද බඳ ගන්න ගියොත්, අනුන්ගේ ළමයින්ට උපන්න දෙන්න හදනවා වගේ අපි නිකන් අර කොහෙද යන කුණු ගොඩක් ඔළුවේ දාගත්තා. මොකද ඔයාලගේ හිත වෙනස් වෙනවා. මුලින් දේශනේ මුලට ආපෝ යනවා නම් පුතේ, ඔයාලා මේ අද ඉන්න අය නෙවෙයි හිටු උදේ. ඇයි පුතේ? ඔයා ගත්තොත් අම්මගේ ප්‍රශ්න, තාත්තගේ ප්‍රශ්න, සහෝදරයන්ගේ ප්‍රශ්න, ඔයාගේ ශරීරමේ දුක ප්‍රශ්න, ආර්ථික ප්‍රශ්න, රටේ ප්‍රශ්න, මේ ඔක්කොමත් එක්ක ඉන්න ඔයාට හැම වෙලාවකම පුතේ මට ආදරෙන් කතා කර කර ඉන්න වෙලාවක් ඔයාට ඔයාට නැහැ. ඔයාට ගත්තත් ඒක. ඒතර මම බලාපොරොත්තු වෙන හැම වෙලාවකම ඔය දෙන්න මට ගරු කරමින්, මට වඳින්මින්, මං කියන දේම කරමින් ඉන්න ඕනේ කියලා මම හිතන. ඇයි එහෙම හිතන්නේ? අර බැඳුණු නිසා. ඒ නිසා ඒ වැඩන්නේ. අපි කඩේට ගිය තේකක් බොන නම් අපි තේක බිව්ව පිළිසිදු විදි කියලා බැලුවා. හොඳයි බිව්වා, කීයද? සොන්නා රුපියල් 100 ඉඳන් අපි ගියා. මුදලාලි ගෙදර කියනවාද? ආයේ පැත්තේ ගමනක් ගියොත් ඒ කඩේ දැක්කොත් ආ මේකේ තේ රහයි කියලා අපි කියලා තේක බෙල හැල්ල දෙලා ආයෙ ගෙදර යනවා මිස අපි කඩේ අරන් ගියෙත් නෑ, මුදලාලි එක්කන් ගියෙත් නෑ. ඒ කියන්නේ මම දායජෙන්ඩ කියන්නේ උඹලා ගෙදර මම එන්නේත් නෑ, මයි ගෙදර උඹලා එන්නේත් නෑ. එහෙනම් උඹලට මම මේ උතුම් දේ කියලා දෙනවා. පුළුවන් නම් පුරුදු කරගන්න ඉන්න, නැත්තම් යන මගුලක ඵලයක්ද බැඳෙන්න එපා. අපි වැසිකිළියට ගිහිලා පුතේ අත්‍යවශ්‍ය දේවල් කරලා අපි ඒව අරන් ඉන්නේ හැරිලවත් බලන්නේ, හැරිලවත් බලන්න අපිනේ. ওই විදිහට ජීවත් වෙන්න හරි ලේසි. එච්චරයි. ඊළඟට තමයි ඔයත්ෝ මේකත් අවසානෙම මේ කියලා ඉවර කරන්න. හොඳට මතක තියාගන්න. ඔයාලා කොච්චර හම්බ කරලා කාල බින සතුටින් හිටියත් ඔයාලා මේ ලෝකෙ දෙන්නේ කොට ගෙවන්න බැරි ණයකාරයෝ. ඒ තමයි අම්මයි තාත්තයි. මේ ලෝකෙ ගෙවන්නම බැරි ණයක් එක්ක එන දරුවෝ අපි අම්මටයි තාත්තයි. ඒක බුදුරජාණන් දේශනා කරේ, මහණෙනි මේ කරේ තාත්තා, මේ කරේ අම්මා තියාගෙන අවුරුදු 100ක් 365ව 100ක් එකම දිගට. එතකොට ඒ දරුවා කන්නේ අම්මයි තාත්තයි කරේ තියා, නිදාගන්නේ අම්මයි තාත්තයි කරේ තියා. මම කල්පනා කරලා බලන්න, එහෙම අවුරුදු 100ක් අම්මටයි තාත්තටයි සැලකුවත් ණයෙන් නිදහස් වෙන්න බෑ කියනවා. ඒ අම්මගෙන් දීපු කිරි
යම් අපි අතපයලකට හැදපු අපි අපවිත් ඇද ඇද අනන්ත දුක් විඳා අම්මයි තාත්තයි ඒන් ඒ ණය ගෙවන්න බෑ පුතේ අවුරුදු 100ක් හරිය තියන් සැලකුවා අම්මයි තාත්තයි කරේ මුත්‍රා කරනවා ඒවා හොදලා නාවලා අර බත් කවන්නේ කරේ තියාගෙන බුදුන්ගේ උපමාව හැබැයි මහණෙනි දරුවා නවලම සිල් ගන්නේ බණහන්නේ භාවනා කරන්නේ දන් දෙන්නේ ඔයාගේ අම්මත් එහෙමයි ඒ කිසිම කටයුත්තක් කරන්නේ අන්න ඒකට යොමු කළොත් ඒ පුතා නිදහස් සිල් ගන්න නැති අම්මව සිල් රකනවා නම් බණක් අහන්න නැති අම්මලා බණ අසනවා නම් දානියක් දෙන්න දන්නේ නැති අම්මලා දානියක් දෙවනවා නම් දැන් ඔයාලා හෙට ගෙදර ගිහිල්ලා අම්මට කිව්වොත් අම්ම මේ පිගානට බත් කන්න ඉස්සලා කටක් දාන්න අන්න අම්ම දානට යොමු කරා අම්මා අනිද්දා පසළොස්වක පෝය අම්ම පැය 12ක් සිල් දමකෝ රීදි කියනවා සිල් අම්මා අරගෙන අම්මා රෑ හරියට මුදුවන්නේ කමන්නේ මං උයන්න අන්න සීලේ සමාදන් කෙරුවා අම්ම බණ අහන්නේ අම්මා මේ බලන්නකො මේ බණ ටික අම්මා කොහොමද වෙන පරල පර බල්ලා කියලා ඉවසගෙන අම්මා කමන්නේ මට අම්මා බැන්නේ මගේ අම්මනේ මට බැන්නේ අම්මා චුට්ටක් මේ පුතා කියන දේල් මේ බණ පද එක බණ පදයක් අසන්න අන්න බණ අහන්නේ නැති අම්මා ධර්මය අහන්න යොමු කරා අම්මා ඔය කියෝ කියලා ඉන්නවා අම්මා ඔය කියෝ කියෝ ඉන්නේ පව පිරිනවන අම්මා බුදුරජාණන් වහන්සේ ගැන හිතන්න භාග්‍යතුන් වහන්සේ මේ මෙහෙම ලු අම්මා බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් දෙකේ මංගල ලකුණු 108ක් තියෙනවා ලු අම්මා බලන්න පුතුමයි නේද අම්මා භාග්‍යතුන් වහන්සේගේ සුරත එක හා සමානයි භාග්‍යතුන් වහන්සේ එදා මගුල් කඩුවෙන් කේස ධාතුන් වහන්සේලා කපු කැපුවට පස්සේ පිරිනුවම් පානකම් මම භාග්‍යතුන් වහන්සේ කේස වැවුන්නේ නෑලු ආචාර්ය නේද මාන්න භාවනාව ඔය මොකද්ද මං කිව්වේ බුදු කෙනෙක්ගේ ගුණ සිහි කිරීම බුද්ධානුස්සති බුදු ගුණ භාවනාව අන්න බණ භාවනා කරන්න තිය අම්මව බණ භාවනා කරන්න යොමු කරා ඔයා නිදහස් ඔයත් නිදහස් ඒ අම්මගෙන් තාත්තගෙන් නිදහස් පුතේ ඒක සූක්ෂම කරගන්න නැත්තම් පුතේ අපි ගිය ජීවිතේ බැල්ලියගේ බඩේ ඉපදුනේ අපි තුන් දෙනා එකම පැටව තුන් දෙනෙක් වෙලා අපි ඒ බැල්ලි කන ඒ බලු බැල්ලි කියන හොඳ නැහැ ඒ බලු අම්මා කන කෑම ටිකත් අපි ගිහින් පොර කකා කෑවා අවසානයේ අපි වාහන වලට කුඩු වෙලා මැරිලා ගියා ඊ අම්මගේ ණය ගෙවන්න බැරි වුණා ඊට ඉස්සලාත් අපි කුරුල්ල වෙලා ඉපදුනා කිරිල්ලි ඒ අම්මා ණය ගිව්වේ නැහැ දැන් මිනිස්සෙක් වෙලත් ඉපදිලා මිනිස් අම්මටත් අපි ණයකාරයෝ එහෙම මැරිලා යනවා හැමදාම දුක ඒ ණයකාරයේ පුතේ ආපස්සට එනවා දරුව වෙලා දැන් මතක තියාගන්න ආපස්සට ඒ ණයකාරය ඇවිල්ලා දරුව වෙලා ලේ ටික බොනවා මේ අම්මා කිරි කියලා දෙන්නේ පුතේ අම්මගේ ඇඟේ ලේ සෙනෙහසට කිරි වෙනවා මේ ලෝකේ හැම දෙයක්ම විද්‍යාඥයෝ හොයාගත්තට අම්මා නිමිති විද්‍යාඥයාගේ දේ තාම බැරි වුණා හොයාගන්න ලේ කොහොමද කිරි වෙන්නේ කියලා අර ගියාත් මේ ණයකාරයෙක් මේ දරුවෙක් වෙලා ඇවිල්ලා කිරි ටික බොනවා. එතකොට ඒ අම්මා තමයි ගියාත් මේ ණයකාරයා. අනු බලන්න. එතකොට ගියාත් මේ ආත්මේ අම්මා ගියාත් මේ දරුවා. එතකොට ණය නිදහස් වුණේ. ඒ අම්මම දරුවා වෙලා ඇවිල්ලා දැන් පාට අහුවේ කකුල් හිල් කරගෙන බදා මනාල මිනිස්සුන්ගේ බැනුම් අහා කොඳු කැරිනකන් හම්බ කරලා දරුවන්ට කන්න දෙනවා. ණය කියනවා. මාරේ අවතන තේරිලා ඔයාලා ඒකෙ නිදහස් වෙයි කියන බයට දරු සෙනෙහස ඇතුළු කරා. මොන දරු සෙනෙහසද? මොන මව් සෙනෙහසද පුතේ මේ සසර දුක බලනකොට. කොච්චර අපේ ජීවිතේ දුක් ගොඩක්ද? හැබැයි අරවත් තියෙනවා. දැන් බලන්නකො මේ හැමදේම තියෙද්දී අපි අර හෙලියේ හිටියේ. මේ බලන්නකො හැමදේම තියෙනවා. තිබිච්චාවේ අපිට වැඩන්නේ. අපි මේවා ගෙනාවෙත් නැහැ පුතේ. අරන් යන්නෙත් නැහැ. ගෙනාපු නැති දේවල් අරයි යන දේවල් තිබිච්ච තැන තිබිච්චාවයි මගේ කරගන්න යන මොහොතක් ගානේ දුක සුක තමයි දැන් අර වයසක මිනිස්සයා මැරණකන් ඉන්නවා මං උපස්ථාන කරනවා මාව වඩාගෙන ඉන්නවා කියාගෙන ආපු මිනිහා දවල් 11 ඉඳන් පුතේ රෑ 7 වෙනකන් පුදුම වෙහෙසක් මං අවසානයේ සෙරෙප්පු විල්ලුවා දෙන්න දෙකක් නැහැ පුතේ දාගෙන හිටපු සෙරෙප්පු දෙක දුන්නා මං මඩගොඩි නිකන් ගියා චුට්ටක්වත් අනුකම්පණය ගත්තා අරගෙනම ගිහිල්ලා මදින්ද බ්‍රැස් නෑ බ්‍රැස් එක මගේ මට ලැබිච්ච පූජා කරපු දේ දුන්නා සබන් දුන්නා බික්සේසර දුන්නා ටෝච් දුන්නා
රෑ 7 වෙනකම් පුතේ උදේ 11 ඉඳන් ඒ එක මිනිස්සෙක් වෙනුවෙන් තාත්තා කෙනෙක් වගේ අම්මා කෙනෙක් වගේ මං කැප වුණා. අවසානයේ රෑ 7ටත් මට කුටියට යන්න දෙන්න ෆෝන් එකට කාඩ් ඕනේ කිව්වා කාඩ් දෙකුත් ගෙනත් දුන්නා. අවසානයේ මං දැන්වත් යන්නම් කියද්දි මේක දාලා දෙන්න. මං දාන්න දන්නේ නැහැ පුතේ. මට බැරිම තරන්නේ මහත්තු මට හරි අමාරුයි. මේක දාගන්න ළමයිකට කියලා කරේ මං කුටියට ගියා. පවෝදා උදේ එනකොට ඔයාත්තන්ට කෑම ටික වෙලා තිබ්බා මටත් බත් චුට්ටක් වෙලා තිබ්බා මේ මිනිස්සුන්ට නෑ දන්නේ පිගානලම් පුතේ කෑම එක තියලා දිගෑල්ලා අපච්චි කන්න කියලා වතුර ගන්න දිල කුටියට ගිහලා මම බඩ ගින්නේ හිටියා පුතේ අවසානයේ මටත් බැනලා ගියා ඒ බැනගත්ත පුතේ යාට මට නෙවෙයි මට කවුරු බැනලා මං ගණන් ගන්න යන මොකද ඒ බැනගන්නේ පුතේ යාට මුළු සංසාරෙම මෙච්චර සත්පුරුෂ සේවයක් කරපු කෙනෙකුට එදා බැනල යනවා කියන්නේ ඒක මේ ලෝක ජීවන්න පුළුවන් පවක් නෙවෙයි. හැබැයි පුතේ අපිට කෙනෙක් පිටිපස්සෙන් වෙඩි තියෙනකොට අපිට උන්නේ පෙන්නේ සද්ද විතරයි ඇහෙන්නේ. සද්ද මොකද්ද කියලා හැරෙනකොටම වැදලා ඉවරයි. නොපෙනෙන උන්නේකින් මරුතුරුලට යන ලෝකේ ඔක තමයි ඇත්ත. කරන පව පෙන්නේ. නොපෙනෙන උන්නේ මරුතුරුලට යන ලෝකේ ඒකයි. ඒ කරන පව පුතේ යා තේරුම් ගන්න. ඒක තේරෙන දවසට මාලය ළඟ මැරෙනවා. මැරිච්ච ගමන් අපායි. අය ගොඩින්නේ. මටත් පුදුයි වාටත් පුදුයි වාටත් ලෝක සත්‍යයටම පුදුයි. ඒ නිසා පුතේ මේ ලැබිච්ච අවස්ථාවෙන් හොඳට පින් දහම් කරගන්න. ඔය ලැබිච්ච අවස්ථාව මන්න ගොළු කෙනෙක් නම් කන් දෙක ඇහෙන්නේ දෙන්නේක් මෙතන හිටියනම්. මම ගොළුයි ඔදිනට කන් ඇහෙන්නේ. ඔයාලා හසයි බණ අහන්න මං දන්නවා බණ කියන්න. නමුත් මට කතා කරන්න බෑ. ඔයතනට කන් ඇහෙන්නේ නෑ. අප තුන්දෙන කොච්චර අසරණද මේ සංසාරේ. එච්චර අසරණ මිනිසුන්ගෙන් තේරිලා කන් ඇහෙන ඇස්පේ කතා කරන්න පුළුවන් ඇවිදින්න පුළුවන් මේ කියන දේ තේරෙන මනුස්සයෙක් වෙලත් පුතේයි නුඹලා මේ සසරට ගැති වෙලා ආය ආයේ කර්ම ජීවිත විඳින්න හද. ඒ නිසා පුළුවන් තරම් ධර්මානුකූලව ජීවත් වෙන්න හිත රැකගන්න. අපිට පුළුවන් පුතේ අපි තුන්දෙනාට පුළුවන් කාගේරි ගෙදරක ගිහිල්ලා මේ හොරු වෙනවා කිව්වොත් රකින්න නේ. අනේ අපිට කරදරයි මේ මේ අහවලු ඇවිල්ලා අපිට කරදර කරනකොට අපි තුන්දෙනාට ගිහිල්ලා පොළු තියාගෙන රකින්න බෑද? පුළුවා. ඒක බාහිර මේ දොර ලොක් කරලා මට මේක රකින්න පුළුවන්. හැබැයි පුතේ මම මේකට තණ්හා වෙන හිත රකින්න බැරි. එහෙනම් බුදුරජාණන් වහන්සේ දේශනා කරේ පුතේ දොර වහලා මේක රකින්න එපා. මේක කොහොමද රකින්නවා? එහෙනම් අපි පුතේ අර ආයුධ හිටන් ඔක්කොම දාලා ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි එතන රකින්න යනවද? ඒවා හිත උදෙත් තියෙනවා. ඒවා ඉබේ රකින්නවා. රකින්නේ අපේ හිත අපි තුන්දෙනා කල්පනා කරන ලොකු මිටියත් එහෙ කටුවත් එහෙ තවල් ටිකත් එහෙ උදැල්ලත් එහෙ කී කියනකොට නිඳ යන්නේ. කරුවනේ එහෙනම් කරගන්න හිත. තිබුණොත් හිත උදේ වැඩ කරනවා නොතිබුණොත් ඒත් කමන්නේ නැති කෙනෙක් නේ අරන්ගේ. තියෙන කෙනෙක් කවදාවත් තරයි යන්නේ නැහැ පුතේ. දැන් මෙතෙන්ට එනවා හොඳ ශක්තිමත් කිසි ලෙඩක් නැති මිනිස්සු දෙනවා. එන්නේ නිඳ ගන්න කියලා මං කහයි පොල්තලු ගායිද? නෑ නියට ලෙඩේ නෑනේ. මෙන්න ලෙඩේ තියෙන අය මෙන්න ගියා පුතේ. එහෙනම් නැති කෙනෙක් අරන් ගියා කියලා හිතාගෙන හිත හදා ගන්නවා මිසක් මේක ගත්තේයි කියලා මොකටද කියලාගහන්නේ. දැන් අර දවල් අර ඒ අසත්පුරුෂ මිනිස්සු කරපු අසත්පුරුෂර මං දෙකක් තුනක් කිව්වා. නොබලා කරේ අසත්පුරුෂ වැඩි ඒක කිව්වේ නැත්තම් ඊට වැඩි අසත්පුරුෂකමක් තව ලෝකෙකට කරනවනේ කිව්වා. එතනින් ඉවරයි. එච්චර සැරෙන් කතා කරපු හාමුදුරුව ආයෙත් ඒවක් කරගෙන කකුල් මුඩ ගිහින් දුන්නා කිව්වහම ඒ හිත කොහොමද පුතේ? ආන් ඒ හිත ඇසුරු කරන්න. ඒ හිත ඇසුරු කරන කෙනෙක්ගේ හිතත් පුදුම ලස්සනයි. හැබැයි ඒකට ඉඩ නැහැ මේ ලෝකේ. බිම් හරියට අපිට කොන්දේ අමාරු කකුල් අමාරු තිබුණොත් විතරයි පුතේ මේ ස්ටූල් එකට ඉඩක් ඉන්නේ. අපි ඉන්දෝ ගන්න. අපිට හොඳට වතුර තිබහක් ආවොත් විතරයි අර කෝප්පෙටයි අර ටැප් එකටයි අවස්ථාවක් ඉන්නේ අපිට වතුර පොවන්න. එහෙනම් අපිට මේ ලෝකේ අවස්ථාවක් තියෙන පුතේ හිත හදන්න, නැසෙන හිත හදාගන්න, නැසෙන්න නැති වෙන්න හිත තියාගන්න. ඒ නිසා ශක්තිමත් වෙන්න දැන් බලන්න පුතේ. උදේ පහයි ගානකට අද අවදි වුණේ. පහයි ගානකට අවදි වෙච්ච මම තාමත් දැන් රෑ 12ට ළඟ. තාමත් පුතේ මම ඒසි රූම් එක සෝපාවක ඉඳගෙන හිටියා නෙවෙයි.
මේ චීවරේ මේ ඊයේ රෑ අනිත් චීවරේ හොදලා ඇඳගත්තේ මේ බාන්න බදා මේ ඔයාලා ළඟ මේක පොරවගෙන පුතේ තාමත් මම දුක් විඳින්නේ මගේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ලෝක සත්‍ය වෙනුවෙන් හැබැයි මට පඩින්නේ මට කන්න කිව දෙන්න කෙනෙන්නේ තේ ටිකක් විවද කියලා තේ ටිකක් දෙන්න කෙනෙන්නේ අසනින් පැපුණාට බෙහෙත් එකක් දෙන්න කෙනෙන්නේ කිසි දෙයක් නැති පුතේ පරාර්ථකාමීව මේ කටයුතු කරන්නේ නොබලා වෙනුම නොබලාගේ දරුව වෙනුම ලෝක සත්‍ය වෙනුම හැබැයි මම ඔයාලගෙන්වත් එයාලගෙන්වත් කිසි දෙයක් බලාපොරොත්තු නෑ මොකද බලාපොරොත්තු වෙන තරමට ඉෂ්ට වෙන්නේ ඉෂ්ට වෙන තරමට පවතින්නේ පවතින්නේ තරමට සිදෙනවා වැඩි හිත දෙන තරමට පීඩාව වැඩි පීඩාව වෙන තරමටම මරණයයි පොතේ නෝ එහෙනම් ඒ අවසානේ අතනින් පටන් ගත්තාම අවසානේ මරණය නම් මොකටද ඔබට ඇලෙන්නේ පාඩු වෙන්න දැන් අද උන්නේ හෙට වැඩ කරා පුතේ දැන් අපි දැන් එක පවුලක් වෙලානේ දැන් අපිත් එක කාලෙක ඉඳලා බැඳීම් දැන් ඔයාලා නම් ගෙදර කිව්වම මතක් ඔය හදවතේ රජ කරන්නේ ගෙදර මිනිස්සු නෙවෙයි ඔන්න බලන්න වැඩේ කියන කොච්චර හරි කියන ආ ඔය හිතුවර රජකම මම රජකම අරන් ඉවරයිද ඔටුනු පළඳලා තියෙන්නේ ඔහලට අමතක වෙන්නේ හැබැයි පුතේ නුඹලාගේ හිත එහෙම වුණාට නුඹලා හෙට දවසේ මේ වැඩට කිවර කරලා අපි හාමුදුරුවනේ අපි ගිහින් එන්නම් කියලා යනකොට එතනින් අතහරින්නම එතනින්ම අතහරිනවා පුතේ ඊට පස්සේ අර මාව අල්ලගෙන යන මිනිස්සු බලනවා හාමුදුරුවෝ ගියාද කියලාවත් බැලුවේ නැහැ කෝල් එකක්වත් අඩුම තරම දෙන්න එපා අපි ඔච්චර සේවයක් කරලා ආවා අර අල්ලගෙන ගියේ හින්දා දැන් මම අතහැරපු නිසා හුතේ මම ෆෝන් එක බලන්නෙත් නෑ මම කෝල් ගන්නෙත් නෑ මට කෝල් එකක් ගත්තේ නෑ කියලා දුක් වෙන්නෙත් නෑ ඒ ළමයින්ගේ වැඩේ කරා ඒ ළමයි ගෙදර ගියා ඉතින් මම ආයෙ මොකටද ඔතෙන් දෙන්නේ ඔතෙන් ඩාව පුතේ මෙලවත් හොඳයි පරලොවත් හොඳයි Tamanට සංසාරෙන් ඉතර වෙන්න පුළුවන් ඒ නිසා ඒක තීරුම් අරගෙන කටයුතු කරන්න හැබැයි අහගෙන ඉන්න ලේසි නේද එකින් එක ලස්සනට ගලපලා තේරෙන විදිහට හදවතට දැනෙන්න ලේ වලට දැනෙන්න බරන් ටික කියන්න ලේසි අහන්නත් ලේසි පිළිපදින්න බෑ ක්‍රියාත්මක කරන්නේ තමයි තට්ටු මුට්ටු වෙන්නේ ඊට පස්සේ අමාරු ඊට පස්සේ වෙන්නේ මොකද ගැටෙනවා ධර්මයත් එක ගැටෙනවා මොන මගුලක්ද මේ මෙහෙම කරන්න පුළුවන්ද ඔය කියන තරමට පුළුවන්ද මේ වැඩ කරලා මහදලා නුකා ඉන්න පුළුවන්ද ගැටෙනවා ගැටෙන කායක් කරලා තමන්ගේ අම්මත් එක්ක රණ්ඩු වෙන දරුවා අපාගත වෙනවා වගේ මේ ලෝකේ විද්‍ය යුත්තු බුද්ධ ධම්ම සංඝ ගැටෙන වාරයක් ගානේ පුතේ මුළු සසරම හෙල්ලෙනවා ඒක තේරුම් ගන්න තේ නිසා ගෙදර මිනිස්සු ගැන වුණත් දැන් බලන්න ඔයාලා දවසට කෝල් කීයක් ගන්නවද ඒ මිනිස්සු කෝල් කීයක් ගන්නවද ඔයතන නිකමට ඇහුණාද අම්මා කොහොමද මන් දාන්නේ වැළඳුවවත් කියලා ඇහෙන්නද මේ දවස් ගානට අපේ අම්මා හොඳයි මම හොඳින් ඉන්නවා කියලා මම කියලා නේද මගේ අම්මගෙන් කෝල් එකක් ෆෝන් එකක් වල රින් වෙනවද නේද ඔයාලට දැන් හෙට සිමින්දි ඕනේ කිව්වොත් ඔන්න හෙට දවල් 10 වෙනකම් ෆෝන් එක රින් වෙයි පොද ඒ කඩේ මුදලාලි ලොරියයි අතර මගේ සම්බන්ධකමක් තියෙනවා මට සිමින්දි ටිකක් ඕනේ අතරින් පස්සේ ඉවරයි හැබැයි මෙහෙම හිත හදන්න හරි අමාරුයි පොතේ හැබැයි මේ ලෝකේ කරන්න බැරි දෙයක්වත් නැහැ මනුස්සයන්ට එන්න පුරුදු කරන්න පුරුදු කරගෙන යනකොට තේරෙන දැන් ඔය කෑම එක ගෙනාවනි කලින් මේසෙ උඩ තිබ්බනේ අපි ඔය කෑම එක ළඟින් දෙපාර තුන් පාරක්ම ගියා රස දැනුනද දැන් කෑව නේද දැන් රස දැනුනා නේද කරගෙන යනකොට දැනෙනවා පුතේ මේක හොඳේ මේ කියන ධර්මයේ ප්‍රගුණ කරගෙන යනකොට තේරෙනවා පුතේ මොන තරම් සුන්දරයිද රහමඳු දේශනා කරේ ඇත්තනේ නම් කියලා තේරෙන්න පුතේ පුරුදු කරන්න. කෑම කාලා ඉන්න රස බලන්න. මේ ධර්මේ පුරුදු කරනකොට තේරෙනවා. දැන් බලන්න ඔයාලා කෑම කාලා නාලා හැමද ගෙවල් වලට කතා කරලා. දැන් රස්සාවක් කරලා කීයක් හරි තව දවසේ හොයලා. හිත සැනසීමක් තියෙනවද? නෑ. දුක. ඔය කිසිම දෙයක් නැති අන්ත අසරණ කෙනෙක් නෙමම ඇත්තටම පැවිද්ද කියලා කියන්නේ අනුන්දෙන දෙයක් අහලා අනුන්දෙන දෙයක් අරගෙන ඉන්න ඒ කියන්නේ ඔයා මහලදන සිවුර තමයි පුරවන්න වෙන්නේ ඒක කපු වෙන්නත් පුළුවන් සිලික් වෙන්නත් පුළුවන් කුඩරෙද්දක් වෙන්නත් පුළුවන්
ඔයා ගෙනත් දෙන දාන ටික තමයි මට වලඳන්න වෙන්නේ. ඒක ලුණු නැති සම්බුලයි බතු වෙන්න පුළුවන්. මේ ලෝකේ ඉන්න ශ්‍රේෂ්ඨම පුණ්‍යවන්තම පූජනීයම ගරු බොහොමල් ලැබෙන හිඟන්නා. කැටියෙන් කිව්වොත්. කිසි දෙයක් නැහැ නේ මට දැන් මේකේ තල්ලි නැහැ මොකුත් නැහැ යානු කිසි දෙයක් නැහැ මට කාක් කවුරුත් නැහැ. ඕනෙත් නැහැ. එහෙම වුණාම දුක නිදාගන්නේ කාක් කවුරුත් තියාගන්න ඕනේ හිඳනවා. ඒද ඔය මගේ පිටදායක මහතුලෝගේ කෙනෙක් අපග එන්නේ. දැන් මම වින්ද දුකක් නේ. එහෙනම් කාක් කවුරුත් නැතු ඉන්නේ කොහොමද ඉන්නේ? පාඩු ඉන්න පුළුවන්. රකින්න ඕනේ බලන්න දෙයක් නැහැ වගකීමක් නැහැ. හරි නිදාහසුදි. රකින්න තියෙන තානේ වලඳන පාත්‍රේ මේ පුරවන් ඉන්න චීවරේ විතරයි. ඒක අර අත්‍යවශ්‍යයිනේ. ඒ හැරෙන්න ඉස්සර භාගතුනාස වැඩි ඉන්න කාලේ රෙදි ඒ කාලේ අඩුයි. දැන් මේ වගේ රෙද්දක් තිබ්බ හොරකම් කරනවා. ඒ නිසා මේ සිවුර රකින්න කියලා තියෙන හොරකම් කරන් ගියොත් අපිට අඳින්න එකක් නැති නිසා. නැත්තම් ඒක රකින්න ඕනෙත් නැහැ. ඔන්නක තේරුම් ගන්න පුතේ බුද්ධ ශාසනය කියන ඔය වගේ සැහැල්ලු නිහතමානී සීලාචාර බුද්ධිමත් ප්‍රඥාවන්ත ජීවිතයක්. ওই ටික තමයි තියෙන්නේ. සාමාන්‍ය ලෝකයේ මෝඩ තකතිරු ගොන් තණ්හා ආසා පොදි බැඳගත් ජීවිතයක්. ওই ටික ආසයි පුළුවන්. කවදා හරි පුළුවන් අපිට ආසයි පුළුවන් යට ගන්න. බැන්නේ එන බුදුන් අපි සම කරන්න බෑ. ආසයි පුළුවන්. ඒ නිසා තේරුම් අර මේ සංසාරයෙන් ඈතර වෙන්න බලන්න මේ අහන බර ටිකක් හරි සතියකට එක පාරක් හරි අහලා තමන්ගේ පොඩි වැරද්දක් හදාගෙන චූටි හොඳක් ඇති කරගන්න බලන්න. ඒකට අපිට මේ අනුශාසනාවත් උපකාර වේවා කියලා සාදුවෝ කියයි. සසර දුකින් ඈතර වෙන්න මේ සිතුසලේ උපකාර වේවා.